එන්න ළමයි, අද අපි කකුල් දෙක වතුරට දාගෙන කාමු ගිහිල්ලා. යන්. මෙන්න මේ රෙස්ටොරන්ට් එක තියෙන්නේ ගඟක් අයිනේ. හරිම ලස්සනයි ඉතින්. එයාලා ඇරේන්ජ් කරලා තියෙනවා වතුරේ ඉඳගෙන කන්නත්, කැමති කට්ටියට ගොඩට වෙලා ඉඳන් කන්නත්. මේ තියෙන්නේ වතුරේ ඉඳන් කන්න තියෙන විදිය. උඩත් රෙස්ටොරන්ට් එකක් තියෙනවා. මේ තියෙන්නේ රෙස්ටොරන්ට් එක. ඉතින් එයාලගේ සී ෆුඩ් ජාති තමයි වැඩිපුර යන්නේ මේන්ලි. ඉස්සෝ දැල්ලෝ මාළු පොකිරිස්සෝ නැති දෙයක් නෑ. හැමදේම තියෙනවා. රයිසුත් තියෙනවා. මේ තියෙන මාළු බැදලා. ඉතින් අපි කැමති විදිහට ඕඩර් කරලා කැමති ඩිෂ් එකක් මේ වගේ අරගන්න පුළුවන් කන්න. වෙජිටේරියන් අය ඉන්නවා නම් මේ විදිහට රයිස් එකක් අරගන්නත් පුළුවන්. හරි ෂෝක් ඉතින් නේද? රෙස්ටොරන්ට් අයිඩියා එකක් ඒක හරිම ලස්සනයි. ලංකාවෙත් මේ වගේ කරනවා නම් ෂෝක්..